හෙලෝ යාළුවනේ, කොහොමද ඔයාලට? වීකෙන්ඩ් එක කියන්නේ හැමෝටම නිවාඩු නැති වුණත් පැටවුන්ට නම් නිවාඩු දවස්නේ. ඉතින් අපි ගියා වර්කවුට් එකටත් එක්ක පොඩ්ඩක් එළියට ගිහිලා සෙල්ලම් කරලා එන්න. ගෙදර ඉඳන් තියෙන්නේ පොඩි දුරක් නිසා හැමදාම එන ප්ලේස් එකක් තමයි මේක. එයාපෝට් එක ළඟම තමයි තියෙන්නේ. ඉතින් ප්ලේන්ස් බල බල ඇති වෙනකන් සෙල්ලම් කරලා තමයි අපි ආවේ. හොඳට අවුව වැටිලා තිබුණ නිසා සීතල ගානකුත් නෑ. මල්ලියත් ඉන්න නිසා අක්කිව මිස් වෙයි කියලා මම හැම වීකෙන්ඩ් එකක්ම ස්පෙන්ඩ් කරන්නේ දුවත් එක්ක. එයා ඒකට හරි කැමතියි. අක්කි ස්කූටර්ස් පදිනවා චූටි මල්ලි. වාව්. ඉතින් අපේ දූට මැදි වෙලා යමු කියනකම්ම සෙල්ලම් කරලා ඔන්න දැන් අපි ගෙදර යන්න තමයි හදන්නේ. ඉතින් ආයෙ එනකන් ගිහින් එන්නම්.